දවස් දෙකක් වගේ කෙටි කාලෙකින් Telegram bot කෙනෙක් හරහා 888 ඒජන්ට් එකක් ගන්නෙ කොහොමද කියලා අද අපි කතා කරමු. මුලින්ම ඔයාලා මේ 888 ඇප් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩිපොසිට් යටතේ මෙයාලා මේ විදිහට මැසේජ් එකක් ඩිස්ප්ලේ කරලා තියෙනවා. මේ මැසේජ් එකෙන් කියන්නේ යාළුවනේ ඔයාලට ඒජන්ට්ලා අවශ්‍යයි කියලා. ඉතින් යාළුවනේ එයාලා මේ විදිහට මැසේජ් එකක් ඩිස්ප්ලේ කරලා තියෙනවා කියන්නේ ඔයාලට ලේසියෙන්ම මේකේ ඒජන්ට් කෙනෙක් වෙන්න පුළුවන්. හරි යාළුවනේ අපි දැන් බලමු 888 ඒජන්ට් කෙනෙක් වෙන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලා 888 ඒජන්ට් කෙනෙක් වෙන්න කලින් ඔයාලා මේ විදිහට 888 ඇකවුන්ට් එකක් හදාගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔයාලා මේ මං කියන විදිහට 888 ඇකවුන්ට් එකක් හදාගත්තොත් විතරයි ඔයාලට 888 ඒජන්ට් කෙනෙක් වෙන්න පුළුවන්, බොට් ලබා ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේ විදිහට අපි ඇකවුන්ට් එකක් හදාගන්නේ කියලා. මුලින්ම ඔයාලා මං කමෙන්ට් වල දාලා තියෙන ලින්ක් එකෙන් ඔයාලා මේ සයිට් එකට එන්න ඕනේ. ඔයාලා මේ විදිහට සයිට් එකට ආවට පස්සේ ඔයාලට යටම බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. ඔයාලා ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් cancel download anyway කියලා තියෙනවා. ඔයාලා එතනින් download anyway කියන එක ක්ලික් කරන්න. එතට යන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඇප් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගෙන ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් මේ රෙජිස්ටර් කියන එක ක්ලික් කරගන්න. රෙජිස්ටර් කියන එක ක්ලික් කරගත්තට පස්සේ one click කියලා තියෙනවා මෙතන අකුණක් ඔය අයිකන් එකක් එක්ක. ඔයාලා ඒක ක්ලික් කරගන්න. ඊළඟට ඔයාලා මේ වගේ පේජ් එකකට තමයි එන්නේ. ඔයාලා මෙතනින් කන්ට්‍රි එක ශ්‍රී ලංකා දෙන්න. ඒ වගේම කරන්සි එක ශ්‍රී ලංකා රුපියල් කියන එක දෙන්න. ඔයාලා කැමති බෝනස් ටයිප් එක සිලෙක්ට් කරගන්න. ඒ වගේම තමයි ඔයාලා මෙතන ප්‍රොමෝ කෝඩ් කියලා එකක් තියෙනවා. ඔයාලා එතනට කැපිටල් වලින් SPWON කියලා ටයිප් කරගන්න. ප්‍රොමෝ කෝඩ් එක ටයිප් කරගෙන ඉවරලා ඔයාලා ස්ක්‍රීන්ෂොට් එකකුත් ගහගන්න. එතකොට යාළුවනේ ඔයාලා හදිසියෙ හරි මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාලට මේ ස්ක්‍රීන්ෂොට් එක පෙන්වන්න පුළුවන් ඒජන්ට් එක ගන්න යන වෙලාවේදී. ඉතින් යාළුවනේ ඔයාලා මේ විදිහට මේ ටික ටික් ටිකක් දාගන්න. ටික් ටිකක් දාලා ඔයාලා මේ විදිහට රෙජිස්ටර් කෙනෙක් ක්ලික් කරගන්න. විශේෂයෙන් දෙයක් මතක් කරන්න ඕනේ යාළුවනේ. ඔයාලා දැන් ගොඩ දෙනෙක් හිතයි මම මගේ ප්‍රොමෝ කෝඩ් එක ප්‍රොමෝට් කරගන්න බොරුවක් කරන්න කියලා. ඉතින් යාළුවනේ කොහොමත් ඔයාලා 888 ඒජන්ට් කෙනෙක් වෙනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම 888 ඇකවුන්ට් එකක් හදාගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඒ විදිහට ඔයාලා 888 ඇකවුන්ට් එකක් හදාගන්න ඉතින් මගේ ප්‍රොමෝ කෝඩ් එක එන්ටර් කරලා රෙජිස්ටර් වුණා කියලා ඔයාලගෙන් වැඩිපුර සල්ලි කැපෙන්නෙත් නැහැ. ඔයාලට වැඩිපුර සල්ලි හම්බෙන්නෙත් නැහැ. ඉතින් යාළුවනේ ඔයාලා මේ විදිහට මගේ ප්‍රොමෝ කෝඩ් එක එන්ටර් කරලා ඔයාලා ඇකවුන්ට් එකක් හදාගත්තොත් ඔයාලට පුළුවන් මගේ ඒජන්ට්ලාගේ වෙනම ග්‍රුප් එකක් තියෙනවා. ඒ ග්‍රුප් එකට මං ඔයාව ඇඩ් කරගන්නවා. ඒකෙදි ඔයාලට ඒජන්ට් කෙනෙක් වෙද්දි මොකක් හරි ගැටලුවක් වුණොත්, සල්ලි දාද්දින් ගැටලුවක් වුණොත්, මේ ඕනම ගැටලුවකදී මං ඔයාලට අනිවාර්යෙන් හෙල්ප් කරනවා වගේම ඔයාලට ඒජන්ට් කෙනෙක් වුණාට පස්සේ ලොකු විඩ්‍රෝල් එකක් දෙන්න බැරි වුණොත් ඒකට ඔයාලට මොකද්ද ගන්න පුළුවන් පියවර, ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට මේකෙදි වාසි විදිහට ලැබෙනවා. ඉතින් යාළුවනේ කැමති අය ඉන්නවා නම් මේ ප්‍රොමෝ කෝඩ් එක එන්ටර් කරලා ඇකවුන්ට් එකක් හදාගන්න. ඇකවුන්ට් එකට ලොග් වෙලා ඩිපොසිට් වලට ගියාට පස්සේ ඔයාලට මේ වගේ වර්නින් මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඒක ඔයාලා ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ පේජ් එකකට තමයි එන්නේ. ඔයාලා මෙතනින් become an agent කෙනෙක් ක්ලික් කරන්න. ඒ විදිහට ඔයාලා ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට යටටම ගියාට පස්සේ Telegram bot කෙනෙක් ඉන්නවා. මේ හරහා ඔයාලට ලේසියෙන්ම ඒජන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ Telegram bot නම් පෙන්වන්න විදිහක් නෑ. මොකද එතනින් එහාට රෙකෝඩ් වෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ ඔයාලට මොකක් හරි ගැටලුවක් වුණොත් ඔයාලා අර විදිහට මගේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඇකවුන්ට් එකක් හදලා තිබ්බොත් මං ඔයාලට ඕන වෙලාවක හෙල්ප් එකක් දෙනවා. ඉතින් ඔයාලා කැමති නම් ඒ විදිහට රෙජිස්ටර් වෙන්න. ඔයාලා මං කිව්ව විදිහට 888 ඇකවුන්ට් එකක් හදාගෙන Telegram bot message එකක් දැම්ම කියලා වැඩක් නැහැ යාළුවනේ. ඔයාලා මේ අලුතෙන් හදාගත්ත 888 ඇකවුන්ට් එක ඇක්ටිව් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා මේකට ඩිපොසිට් එකක් දාලා සෙල්ලම් කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලා ඇක්ටිව් ඉන්නවද කියලා බලලා තමයි ඔයාලට මේ විදිහට 888 ඒජන්ට් එකක් ලබා දෙන්නේ. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකකුත් දාගෙන යන්න. සුබ දවසක් හැමෝටම.